Hello guys, ඉතින් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා PM Technical YouTube channel එකට. ඉතින් අපි අද දවසේ කතා කරමු AI ලෝකෙට අලුතෙන් එකතු වුණු Google සමාගමේ මේ Google Gemini AI එක ගැන. ඉතින් ChatGPT, Microsoft Copilot වගේ AI අතරින් ඇයි මේ Google Gemini එක විශේෂ වෙන්නේ? ඉතින් ඇත්තටම ගත්තාම මේක Google සමාගමෙන් අලුතින්ම රිලීස් කරපු AI එකක්. ඉතින් කියන්නේ Google Bard තිබ්බනේ. ඉතින් මේ Google Bard එක ගොඩක් දියුණු කරලා තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ AI එක සැලකිය යුතු ප්‍රමාණය පරිණාමයක් අපිට මේදී පෙන්වලා තියෙනවා. ඉතින් ඇත්තටම මේක advanced algorithm, machine learning ඒ වගේම linguistic understand වගේ තාක්ෂණයන් එක්ක මේ ගොඩක් powerful විදිහට වැඩ කරනවා. ඉතින් මේ Google Gemini වල key features ගැන කතා කරනවා නම් enhanced වෙච්ච search එකත් එක්ක voice සහ image recognition capabilities තියෙන නිසා අනිත් AI වලට සාපේක්ෂව හොඳ experience එකක් ගන්න පුළුවන්. ඉතින් මේ Google Gemini එකේ experience එක ගැන ඔයාලට අදහසක් ගන්න ඕන නම් අපි මේ වීඩියෝ ටික බලලා මිමුකෝ. Which way should the duck go? Going left leads to a duck, which is a friend. Going right leads to a bear, which is a foe. It is better to make friends than foes, so the duck should go left. Smart choice. The image you sent is a logo for Coding Money, which is a website and YouTube channel that teaches people how to code and make money online. The logo is a simple combination of the words coding and money, with a $sign in the middle. The text is arranged in a way that suggests that coding can lead to money, and vice versa. The logo is also visually appealing, with a clean and modern design. Overall, the Coding Money logo is a well-designed and effective logo that accurately reflects the company's brand and mission. ඉතින් මීට අමතරව මේ Google Gemini එකෙන් අපිට ගොඩාක් accurate විදිහට code generate කර ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ඔයාලට code generate කරනවා වගේම debug කිරීමේ හැකියාවත් ඔන්න මේ Google Gemini එකේ තියෙනවා. ඉතින් Google සමාගම කියන විදිහට Google Gemini ඉතරහට Android device වල භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට දැනට Google Bard හරහා මේ Google Gemini භාවිතා කරන්න පුළුවන්. ඉතින් අපි පල්ලෙහා description එකේ ඒක link එක දාලා තියන්නම්. ඉතින් ඒ link එක කරා ගිහලා ඔයාලට Google Gemini සම්පූර්ණයෙන්ම නොමිලේ භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අපිට මේ Google Gemini එකේ ප්‍රධාන වශයෙන් models තුනක් බලා ගන්න පුළුවන්. ඒ තමයි Ultra, Pro වගේම Nano. මේ Nano model එක තමයි devices වල පාවිච්චි කරන්න Google release කරලා තියෙන්නේ. ඉතින් ඒක ගැන අපිට ඉස්සරහට device වලට ලැබෙන්නේ මෙන්න මේ Nano model එක. ඉතින් මේ Pro model එක ගැන කියනවා නම් මේකෙන් අපිට Nano model එකට වඩා wide range එකක task කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට අමතරව Ultra model එක ගැන කියනවා නම් ඉතින් මේක ගොඩක්ම complex task කරගන්න තමයි මේ Ultra model එක තියෙන්නේ. ඉතින් මේ මොඩල් තුන තමයි ප්‍රධාන වශයෙන්ම අපිට Google Gemini එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේ මොඩල් තුන හින්දා අපිට Google Gemini එකෙන් තවත් ගොඩක් ඇඩ්වාන්ස් විදිහට මේකේ වැඩ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ටික තමයි Google Gemini ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් අපේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, ඒ වගේම ඔයාගේ ප්‍රශ්න දාස් පල්ලා comment box එකේ comment කරන්න, ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්න. ඉතින් ඔයාලා තමයි අපිට subscribe කරලා නැත්නම් දෙම පල්ලා ටික subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම අපිට තියෙන bell icon එක click කරන්න, comment කරන්න එපා. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.